සුබ දවසක් ඔබ සැමට. අදත් මගේ channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයගලන්ට පෙන්වන්න යන්නේ අපි කවුරුත් දන්න තිරමිසු සාදා ගැනීමට අවශ්‍ය වෙන මස්කර්පොනේ චීස් එක ගෙදරදීම සාදාගන්නේ කොහොමද කියලා. මෙම චීස් වර්ගය සාදා ගැනීමට අවශ්‍ය වන්නේ අමුද්‍රව්‍ය දෙකක් පමණයි. ඒ whipping cream සහ lemon juice. දැන් අපි බලමු කොහොමද මේ මස්කර්පොනේ චීස් එක සාදාගන්නේ කියලා. මුලින්ම පෑන් එකට whipping cream දමාගෙන මද ගින්නේ රත් කරගන්න. ගින්දර පාලනය හරිම වැදගත්. මොකද ගින්දර වැඩි වුණොත් whipping cream එක ඉක්මනට උතුරන්න බලනවා. එතකොට හරි විදියට චීස් එක එන්නේ නැහැ. දැන් ක්‍රීම් එක මික්ස් කරන අතරතුරම lemon juice එකතු කරන්න. lemon juice දැමූ පසුද නොනවත්වාම කූරු ගන්න. ක්‍රීම් එක ටිකක් ගන්න බවට පත් වේවි දැන්. එතකොට ඔබ පාවිච්චි කරන හැන්දට ක්‍රීම් ටිකක් අරගෙන ඉරක් ඇඳ බලන්න. ඒ ඉර යාවෙනවා නම් ඉක්මනට තාම පදම හරියට නැහැ. දැන් ඔබට පෙනෙනවා ඇති. හැන්දේ ඉරක් ඇඳහම ඉක්මනට යාවෙන්නේ නැහැ. ඒ කියන්නේ දැන් පදම හරි. ලෙමන් මිෂ දැම්මට පසු විනාඩි 2ක් 3ක් වගේ අතරතුර මේ පදම එනවා. වැඩි වෙලාවක් යන්නේ නැහැ. දැන් අපේ මස්කර්පොනේ චීස් එක ටිකක් නිවෙන්න පැත්තකින් තියමු. දැන් අපි සාදාගත්ත මස්කර්පොනේ චීස් එක පැය 24ක් ෆ්‍රිජ් එකේ තියන්න ඕනේ. ඒ සඳහා වීඩියෝවේ පෙනෙන පරිදි පෙනේරයකට කපු සර්වියට් එකක් දමාගෙන ඒ මතට මස්කර්පොනේ චීස් දමා ගන්න. ඔබට පෙනෙනවා ඇති වතුර තේ හැන්දක් විතර අයින් වෙච්ච බොහොම ඝනකම් චීස් එකක් දැන් සෑදී තිබෙනවා. තිරමිසු සාදන්න මස්කර්පොනේ චීස් සූදානම්. ඔබේ අදහස් ආයෝජන අපට ඉදිරිපත් කරන්න. මේ විදිය තවත් වීඩියෝ නැරඹීමට කැමති නම් මව සබ්ස්ක්‍රයිබ් කරන්න. අපි තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.